පැහැදිලිව හරි විදියට තේරෙන සිංහල ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන නම් මේ වාක්‍ය 20 ඔයා ඉවර වෙනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. දැන් නිකන් හරි කවුරු හරි අහනවා කවදා හරි කෝච්චි එක ගිහිල්ලා තියෙනවද? කවදා හරි කෝච්චි එක ගිහිල්ලා තියෙනවද කියලා අහනවා. එතකොට ඔයාට කියන්න තියෙන උත්තරේ තමයි දැන් නිකමට මේ ළඟපාත ගිහිල්ලා තියෙනවනේ එහෙම කියන්න පුළුවන්. ගිය මාසේ කියන්න පුළුවන්. ගිය සතියේ කියන්න පුළුවන්. හැබැයි මෙයා ගිහිල්ලා තින්නේ ගිය අවුරුද්දේ. ඒ කියන්නේ ගිය අවුරුද්දේ ඉඳලා මේ වෙනකම්ම කෝච්චි එක ගිහිල්ලා නැහැ. එතකොට ගිය අවුරුද්දේ තමයි ගිහිල්ලා තියෙන්නේ. I was on a train last year. I was on a train last year. මම ගිය අවුරුද්දේ තමයි ගියේ කෝච්චි එක. ඔයා කෝච්චි එක ගිහිල්ලා තියෙනවද? ඔයා කෝච්චි එක ගිහිල්ලා තියෙනවද? අර ඉස්සෙල්ලා උත්තරයක් දුන්නනේ මම මේ උත්තර දුන්න එකට ප්‍රශ්නේ තමයි මේ. Have you been on a train? Have you been on a train? හැබැයි ජීවිතේටම කෝච්චි එක ගිහිල්ලා නැති අයත් ඉන්නවා අපි අතරේ. හැබැයි එහෙම තියෙද්දි have you been on a train? ඔයා කෝච්චි එක ගිහිල්ලා තියෙනවද කියලා කෙනෙක් අහයි වාගෙන් කවදා හරි. එහෙම ඇහුවොත් දෙන්න උත්තරේ තමයි I was on a train last year hari last month hari yesterday hari ඒ වගේ දිනයක් අදාළ කරලා වට කියන්න පුළුවන්. The nearest bank is on Armour Street. The nearest bank is on Armour Street. Armour Street එක එහෙම නැත්නම් ආම වීදිය කියන එක ඔයා දන්න කොළඹ තියෙන වීදියක්නේ. ඉතින් ඒතකොට ළඟම බැංකුව මොකක් කමර්ෂල් හරි ලංකා බැංකුවක් හරි හැට නැෂනල් බැංකුවක් හරි මොනවාම ජාති හරි බැංකුවක් මොකක්ම හරි බැංකුවක් Armour Street එකේ තියෙනවා. The nearest bank is on Armour Street. Armour Street එකේ ළඟම බැංකුව තියෙන්නේ Armour Street එකේ. ඒ දුන්න උත්තරේට ප්‍රශ්නේ තමයි මේ. Where is the nearest bank? කොහෙද ළඟම බැංකුවක් තියෙන්නේ? කොහෙට හරි ඔයා නොදන්න පළාතකට නාදුරට පළාතකට ගියාම ඔයා හරියටම දන්නේ නැහෙනේ බැංකුවක් තියෙන්නේ කොතනද. තමන්ගේ බල ප්‍රදේශය නම් තමන් දන්නවා මෙතන තමයි බැංකුව තියෙන්නේ. හොස්පිටල් එකට හැපැත්තේ තමයි බැංකුව තියෙන්නේ. එහෙම ඒ වගේ දන්නවනේ. ඒක නිසා තමයි නොදන්න දෙයක් නිසා තමයි අහන්නේ where is the nearest bank? ළඟම තියෙන බැංකුව මොකද? ඔයාලට සල්ලි ගන්න ඕන නිසා. She is 2 years younger than my father. ඇය මගේ තාත්තට වඩා අවුරුදු දෙකක් බාලයි. ඔයාගේ දැන් තාත්තගේ නංගි කෙනෙක් ඉන්නවා කියලා හිතන්නකො. නංගි කෙනෙක් ඉන්නවා නම් එහෙම වෙන්න පුළුවන්. She is 2 years younger than my father. මගේ තාත්තට වඩා එයා අවුරුදු දෙකක් බාලයි. අවුරුදු 3ක් බාලයි නම් she is 3 years younger than my father. ඒ විදිහට තමයි කියන්න ඕනේ. How old is your mother? How old is your mother? ඔයාගේ අම්මගේ වයස කීයක් විතරද? අම්මගේ වයස කීයද? දැන් වෙන කෙනෙක්ගේ අම්මා තාත්තා ගොඩක් වයසයි නා. සාමාන්‍යයෙන් අවුරුදු 50 පැනලා 55 පැනලා 60 පැනලා ඒ වුණාට ඊටත් වඩා තව අනිත් යාළුවගේ අම්මයි තාත්තා ඊට වඩා තරුණ වෙන්න පුළුවන්. ඒ නිසා තමයි අහන්නේ how old is your mother? How old is your mother? ඔයාගේ අම්මගේ වයස කීයද? Are you looking forward to the weekend? Are you looking forward to the weekend? සතියේ දවස් 5ම වැඩ කරනවා කියලා හිතන්නකො. මහන්සි වෙලා වැඩ කරනවා. ඉතින් සතියේ එතකොට අන්තිමේ මම නැත්නම් සෙනසුරාදා වගේ දවස්වල තමයි නිවාඩුවක් හම්බෙන්නේ. නිවාඩු දවස් දෙක විතර සැලකෙන්නේ. දවස් දෙක කියලා හිතන්නකො. ඒ වුණාම ඔයා බලාපොරොත්තු ඉන්නවනේ සතියන්ති සමහර ට්‍රිප් එකක් යන්න වෙන්න පුළුවන්. වෙනවා මොනවා හරි ට්‍රිප් එකක් යන්න මගුල් ගෙදරක යන්න දාන ගෙදරක් වෙන්න පුළුවන්. සමහරට ඒ වගේ වැදගත් දෙයකට පාටි එකට යන්න පුළුවන්. බලන් ඉන්නවනේ. ඒක තමයි අහන්නේ are you looking forward to the weekend? ඔයා සතියන්තේ බලාපොරොත්තු වෙන්නේ නේ මම නැත්නම් සතියන්තේ මොනවා හරි කරන්න බලාපොරොත්තු වෙනද? සතියන්තේ විශේෂ බලාපොරොත්තුවක් තියෙනවද කියලා තමයි මේ අහන්නේ. There is a bakery nearby. There is a bakery nearby. පාන් ගෙඩියක් ගන්න. එහෙම නැත්නම් අපි හිතමු කේක් එකක් හදාගන්න අඩුවට ලාභයට ගන්න පුළුවන් සාමාන්‍ය බේකරි එකකින් අනිත් කඩවලින් ගන්නවට වඩා. There is a bakery nearby. මේ ළඟ පාත බේකරි එකක් තියෙනවා. Is there a bakery near here? Is there a bakery near here? මේ අහලා පහලා බේකරියක් තියෙනවද? මේ අහලා පහලා බේකරියක් තියෙනවද? අර මං කිව්වේ ඉස්සෙල්ලා වගේ කේක් එකක් ගන්න. එහෙම නැත්නම් මොනවාම හරි ෂෝටීස් මොනවා හරි ගන්න. ඒ වගේ දේවල් වලට බේකරියක් තියෙනවා නම් ගොඩක් මිලාදුවට ගන්න පුළුවන්. Is there a bakery near here? මේ ළඟ පාත බේකරියක් තියෙනවද? කෙනෙක් වයින් අහනවා එයාට කාර් එකක් තිබුණාද කියලා. ඔයාලට කාර් එකක් තිබුණාද කියලා අහනවා. කාර් එකක් නැද්ද කියලාත් අහනවා. කාර් එකක් නැද්ද කියලා අහනවා කියලා හිතන්නකො. එතකොට කියනවා මට එකක් තිබුණා හැබැයි මං ඒක විකුණුවා. එහෙම කියලා කියන අවස්ථා තියෙනවා අපි වාක්‍ය කියනවනේ. කෙනෙක්ට කියනකොට මට එකක් නම් තිබුණා හැබැයි මං ඒක විකුණුවා. ඒක තමයි මෙතන කියලා තියෙන්නේ. I used to have one but I sold it. I used to have one but I sold it. මට එකක් තිබුණා හැබැයි මං ඒක විකිණුවා. Was your exam difficult? Was your exam difficult? ඔයාගේ විභාගේ අමාරු වුණාද? ඔයාගේ විභාගේ අමාරු වුණාද? දැන් A level O level කරන්න යනවා කියලා හිතන්නකො. එහෙම කරන්න යන වෙලාවක ඕනම කෙනෙක් අහනවනේ විභාගේ කොහොමද ලේසිද අමාරුද කියලා අහනවනේ. දැන් මෙතන අහලා දෙන ඔයාගේ විභාගේ අමාරු වුණාද? ඒ කියන්නේ අතීතෙ වෙච්ච දෙයක්. Was your exam difficult?
ඔයා දැන් ගමනක් යන්න වගේ ලේසි වෙලා ඉන්නවද දැක්කොත් කවුරු හරි අහනවනේ. ඔයා දැන් යන්නද හදන්නේ? දැන් ඔයා පිටත් වෙනවද කියලා අහනවනේ. සමහරට රැකියාවට වෙන්න පුළුවන් වෙන කොහේ හරි විශේෂ ගමනක් වෙන්නත් පුළුවන්. Are you leaving now? Are you leaving now? ඔයා පිටත් වෙනවද දැන්? ඔයා යන්නද හදන්නේ කියලා තමයි මේ අහන්නේ. අපි සාදයකට ගොඩක් වෙලාවට යන්නේ බලන්නේ මිතුරු යන්න එක ගොඩක් වෙලාවට විනෝදෙන් කාලය ගත කරන්නේ. ගොඩක් වෙලාවට දවසේ උදේ වරුව ගෙවෙන්නේ රැකියාවත් එක්ක විසි සිටුේෂන් එකක්. අපිට විනෝද වෙන්න කාලයක් නැහැ රැකියාවත් එක්ක. Did you have fun at the party? Did you have fun at the party? ඔයා පාටියේදී විනෝද වුණාද? ඔයා පාටියේදී හොඳට විනෝද වුණාද කියන කතාව තමයි අහන්නේ. Call me in the morning. Call me in the morning. මට උදේට කතා කරන්න. දැන් මේ මොහොතේ ඔයා බිසි නම් එහෙම නැත්නම් කාර්යබහුලයි නම් ඔයා කෙනෙක්ට කියනවනේ මට උදේට කතා කරන්නකෝ. දැන් මට නම් කතා කරන්න අමාරුයි මොකද වැඩ නිසා. උදේට කතා කරන්න. Call me in the morning. Call me in the morning. උදේට කතා කරන්න මට. Should I call you tonight? Should I call you tonight? මං අද රැට ඔයාට කතා කරන්න ඕනද? අර කලින් දුන්න උත්තරේට ප්‍රශ්නේ තමයි මේ. Should I call you tonight? මං අද රැට ඔයාට කතා කරන්න ඕනද? ඒකට තමයි මං කිව්වේ ඔයා හෙට උදේට මට කතා කරන්න කියලා. Should I call you tonight? මම අද රැට ඔයාට කතා කරන්න ඕනේද? I have a vacation once a year. පිට රටක රැකියාවක් කරන කෙනෙක්ට නම් මේක සාමාන්‍ය දෙයක්. මොකද අවුරුද්දකට වතාවක් තමයි යාට අවුරුද්දකට හෝ අවුරුදු දෙකකට වතාවක් තමයි යාට නිවාඩුවක් හම්බෙන්නේ. I have a vacation once a year. වසරකට වතාවක් තමයි මට නිවාඩුවක් ලැබෙන්නේ කියන එක තමයි තියෙන්නේ. I have a vacation. Vacation කියන්නේ නිවාඩුව කියන එක once a year. Once a year. වසරකට වතාවක්. Do you have a vacation? How often do you have a vacation? කොච්චර කාලයකට සැරයක්ද ඔයාලට නිවාඩුවක් හම්බෙන්නේ? මේක තමයි මම කලින් දුන්න උත්තරේට ප්‍රශ්නේ තමයි මේක. කොච්චර කාලයකට සැරයක්ද ඔයාලට නිවාඩුවක් ලැබෙන්නේ? How often do you have a vacation? Don't worry too much about it. Don't worry too much about it. අනේ ඒ ගැන ඕනට වඩා වද වෙන්න එපා. හිතන්නකො මොනවා හරි දෙයක් කරන්න තියෙනවා. ඒක උදේ පාන්දර නැගිටලා කරන්න ඕනේ. ඒක ගැන කල්පනා කරනවා මම උදේ පාන්දර නැගිටින්නත් ඕනේ මේ වැඩේ කරන්නත් ඕනේ. ඉතින් එහෙම කියලා හිතන වෙලාවට කියන්න පුළුවන් don't worry too much about it. Don't worry too much about it. ඒ ගැන වැඩි හිතන්න වද වෙන්න කරන්න යන්න එපා.